පුළුවන්. මේ ගේම් එකේ තියෙන විශේෂත්වය තමයි මේ ගේම් එකේ ඔයාලට දිනන්න පුළුවන් සම්භාවිතාව ගොඩක් වැඩි කියන එක. මොකද ඔයාලා හොඳට බැලුවොත් අපි මෙතන over 2 කියලා තේරුවොත් අපේ දිනන සම්භාවිතාවය වට 12න් 11ක් වෙනවා. මොකද මේ විදිහට අපි පරාද වෙන්නේ ඩයිස් වල අගය එකතුව දෙකක් වුණොත් විතරයි. අනිත් හැම අගයක්ම දෙකට වැඩි අගයන්. ඉතින් දෙක හැරෙන්න එන අනිත් සියලුම අගයන් වලින් අපි දිනුම් ලබනවා. ඒ විදිහටම තමයි අපි under 12 කියලා තේරුවොත් මේ බෙට් එක පරදින්නේ 12 ආවොත් විතරමයි. මේ නිසා මේ විදිහට අපි බෙට් එක ගොඩක් වෙලාවට දිනනවා. ඒත් මෙතන ප්‍රශ්නය වෙන්නේ අපිට හම්බෙන පේ අවුට් එක ගොඩක් අඩුයි කියන එක. මොකද over 2 හරි under 12 කියන බෙට් වල ඔඩ් එක වෙන්නේ 1.01ක් නිසා. ඉතින් අපි යුරෝ 100ක් බෙට් කරොත් අපිට යුරෝ එකක වින් එකක් තමයි ලැබෙන්නේ. මේකට ඔයාලට පුළුවන් මේ විදිහට අංක අඩු කරන්න හෝ වැඩි කරන්න.